ආයුබෝවන්. ආයුබෝවන්. හරිද? හරි, මෙහෙමයි. මම ඔයාට වාක්‍ය දෙකක් කියනවා දැන්. හරිද? ඒ වාක්‍ය දෙක සමහර වචන මම අනිත් පැත්ත ගහලා කියනවා ඔයාට. ඒතර ඔයා ඒවා තේරුම් අරගෙන ඒක හරි විදියට පෙළ ගස්සලා මට කියන්න ඕන. හරි? ඕකේ. ඕකේ. ලේසි. මම කන්න කැමතිම මගේ ප්‍රියතම ආහාරය කියලා කියන්නේ මම සාමාන්‍යයෙන් කන්න කැමති සාරිකින් බබතුයි සල්පොන් බෝලයි. පොඩ්ඩයි. මොකා? සල්පොන් බෝලයි සාරිකින් බබතුයි. ඇයි? මොකද මං ඒ කිව්වා? පොඩ්ඩයි නෑ. වැරදි දෙයක් කිව්වේ නෑ, අනිත් පැත්ත ගහලා මම කන්න කැමතිම සල්පොන් බෝලයි සාරිකින් බබතුයි. ඔයා කන්න කැමතිම පොල් සම්බෝලයි. ඔයා කන්න කැමතිම පොල් සම්බෝලයි කීනි සම්බෝලයි. හරි. ඔබ හරි, මම නිවැරදි. හරි, ඔබ හරි. ඊළඟ එක. ඊළඟ එකට යන්නද? ඊළඟ ප්‍රශ්නේ බාර ගන්නවද? යනවා යන්න. හරි. අම්මෝ. මම මේ ළඟදී ගියානේ මස් ගන්න. මම ගන්න ගියා මාරු උසුයි මකුල් කුසුයි ගන්න. හරි. මාරු උසුයි මකුල් කුසුයි ගන්න. මාරු මස කුකුල් මස. ඔව්, මාරු උසුයි මකුල් කුසුයි ගන්න ගියාන් පස්සේ මම එනවා පෙනි පෙනි මුරි කැදලාලි දොර වැහුවා. ඌ ඉතින් කිව්වා ඒක නම් කියන්න බෑ. ඌ ඉතින් කිව්වා මේ ක්ලෝස් කියලා. ටීක් මුදලාරිත් දොර වැහුවා. මම එනවා දැක දැක මාරු උසුයි මකුල් කුසුයි ගන්න ගියේ. මම එනවා දැක දැක මුරි කැදලාලියා වැහුවා, ක්ලෝස් ක්ලෝස් කිව්වා. ඔව්, ආපහු හැරිලා මම ගෙදර ආවා. අම්මෝ කඳ දුක් වෙනවා. අද රැති TikTok. අද TikTok අද TikTok ඇදී බොක්ක විතර එනවා.